තියෙන්නේ Canon 4000D එක. මේකේ ඔයගලන්ට 18 megapixels දෙනවා. ඔයාලට full HD වීඩියෝ කරන්න පුළුවන්. සහ මේකේ built-in Wi-Fi function එක තියෙනවා. ඉතින් ඔයාලට phone එකට connect කරගෙන ඔයගලන්ට මේකෙන් capture කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් data transfer කරගන්නත් පුළුවන්. මේ Canon 2000D ඔයාලට අපි දැන් කලින් පෙන්නපු පස්සේ තියෙන range එක මේක. මේක 24 megapixels. සහ මේකෙත් full HD වීඩියෝ තියෙනවා. මේකෙත් ඔයාලට built-in Wi-Fi function එක තියෙනවා. ඉතින් ඔයාලට මේකෙන් අර විදිහටම data transfer කරගන්න සහ ඔයාගේ mobile phone එක through මේක බලලා capture කරගන්න පුළුවන්. ඒ දෙකටම පස්සේ රේන්ජ් එක තමයි Canon 250D එක. මේකේ ඔයගලන්ට 24 megapixels දෙනවා. මේකේ video auto focus තියෙනවා. සහ මේකේ full HD සහ 4K කියන video quality දෙකම ඔයගලන්ට video ගන්න පුළුවන්. සහ මේකේ built-in Wi-Fi function එක තියෙනවා. ඉතින් data transfer කරගන්න පුළුවන් සහ තව විශේෂයක් තමයි මේකේ කලින් models දෙකේ නැති එක දෙයක් තමයි මේකේ screen එක rotate කරන්න පුළුවන්.